අදත් Max City dashboard program එකට යාළුවෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා. Max City dashboard පදවන්න කලින් දැනගන්න Max City YouTube channel එක දැන්ම subscribe කරන්න. අපි අද බලමු වාහනයක කොහොමද ඔයිල් මාරු කරන්නේ සහ ඔයිල් සම්බන්ධ ඔබ නොදත් වැදගත් කරුණු කිහිපයක් ගැන. පිටිපස්සේ දෙන්න අපිට ආපු ජපාන් වර්ගයේ වාහනයක් ෆුල් සර්විස් එකට අවිල්ලා තියෙන්නේ අද. ඉතින් ඔයිල් එක මාරු කරන තැන තමයි දැන් වාහනේ තියෙන්නේ. එන්ජින් එකේ සාමාන්‍යයෙන් ඇතුලේ රන් වෙන පාර්ට් සාමාන්‍යයෙන් ගෙවෙනවා. ඝර්ෂණයත් එක්ක ඒත් එක්කම තමයි අපි ඔයිල් එකේ ඝනත්වය වැඩි කරගන්නේ. ඒ වැඩි කරගන්න ඝනත්වය අනුව තමයි අපි SE යගයත් වැඩි කරගෙන ඔයිල් එක සාමාන්‍ය විදියට කන්ටිනියු කරන් යන්නේ සර්විස් එකක් දිගටම මේන්ටේන් කරද්දී. හැබැයි විශේෂම දෙයක් කියන්න ඕන අපි කලින් මේකේ ඔයිල් ෆිල්ටර් එක මාරු කරලා තියෙන්නේ. අපි සාමාන්‍යයෙන් එන්ජින් ඔයිල් එකත් එක්ක ඔයිල් ෆිල්ටර් එක අනිවාර්යයෙන් මාරු කරන්න ඕන. ඔයිල් එක කිලෝමීටර් 5000ක් ඇතුළත දුවද්දී ඒ ඇතුළේ ඩස්ට් එක සම්පූර්ණයෙන්ම ෆිල්ටර් එක ඇතුළත හිර වෙනවා. සාමාන්‍යයෙන් පෙරණ එකනේ කරන්නේ ෆිල්ටර් එකකින්. ෆිල්ටර් එක අපි මාරු කරන්නේ නැතුව ඔයිල් එක විතරක් මාරු කරොත් අර පරණ ඩස්ට් එක ආයෙමත් ෆිල්ටර් මේ ඔයිල් එකත් එක්ක කලවම් වෙලා අපි අලුතින් දාන ඔයිල් එකත් එක්ක මේ ඒකේ තියෙන thickness එක වෙනස් වෙන්න පුළුවන්. ඒකින්ද අපි අනිවාර්යෙන් ඔයිල් එක සහ ෆිල්ටර් එක කිලෝමීටර් 5000ක් ඇතුළත මාරු කරගත යුතුමයි. එතකොට තමයි වාහනයක ආයු කාලය තව ටිකක් වැඩි කරලා අපිට තියාගන්න පුළුවන් වෙන්නේ. අපි දැන් මේ වාහනේට ඔයිල් දාන්න හදන්නේ. ඉතින් අපි මේ වාහනේට ඔයිල් දාද්දී අපි ඒ වාහනේට රෙකමන්ඩ් කරලා තියෙන ඔයිල් එක තමයි අපි මේ වෙලාවේ පාවිච්චි කරන්නේ. ඉතින් ඔයාලට බලන්න පුළුවන් දැන් අපි දාන ඔයිල් එක. අපි ඊළඟ එපිසෝඩ් එකේදී අපි එන්ජින් ඩිග්‍රීස් එක කොහොමද පාවිච්චි කරන්න කියලා කතා කරනවා. අපි ඒකෙදී හම්බෙමු. Max City dashboard පදවන්න කලින් දැනගන්න Max City YouTube channel එක දැන්ම subscribe කරන්න.